ආයිබෝවන් කියලා අදත් ඔයාලව ඉවුම් පිහුම් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද අපි බලමු තලන බටු ව්‍යංජනයක් ගමේ විදිහට උයාගන්නේ කොහොමද කියලා. තලපු බටු එළබටු කියලා කියන්නේ. ඒ එළබටු එක තමයි මම මේ අරගෙන තලලා හොඳට සෝදලා මේක හැබැයි කහට පිපෙනවා ඉක්මනින්. මේ එළබටු ටිකක් ඊට පස්සේ මේ අමුද්‍රව්‍ය අවශ්‍ය වෙනවා. මෙතන තියෙනවා අමු මිරිස් සුදු ලූණු උම්බලකඩ කරපිංචා ගොරක කුරුතු පොතු උළුහාල් කහ මිරිස් කුඩු ලුණු 3-5 කුඩු මේ ටික තමයි අපිට අත්‍යවශ්‍ය ද්‍රව්‍ය විදිහට ගන්න තියෙන්නේ. මෙතන තියෙනවා මම පොල් කිරි කෝප්පයක් හදාගෙන මම දැන් මෙතෙන්ට මේ බටු ටික එකතු කරනවා. එකතු කරලා හොඳින් මිශ්‍ර කරනවා. හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. අතේ මිශ්‍ර කරගන්න අත හොඳට සෝදලා අතේ මිශ්‍ර කරගන්න. ඒ කරලා ගමේ ව්‍යංජනයක් හදනකොට ඉතින් මැටි වලදක් පාවිච්චි කරන එක තමයි වඩාත්ම සුදුසු. මොකද ගොරකක් තියෙන නිසා. දැන් මම මේ වලදට ඔලිව් තෙල් මේ සැන්දක් එකතු කරගත්තා. මේ රත් වෙලා තියෙන තෙල් එකට අපි මේක එකතු කරගන්න ඕනේ. බටු ටික මේ විදිහට තෙලේ විනාඩි 3-4ක් තැම්බුණාට පස්සේ අපි හදාගත්ත පොල් කිරි ටික මේ බටු එකට එකතු කරමු. දැන් පොඩ්ඩක් කලවම් කරගන්න. ලුණු එහෙම ඔයාලට අති ප්‍රමාණයට එකතු කරගන්න. මිරිස් එහෙම මම මේකට අර නයි මිරිස් කියලා කියන්නේ. ඒකෙන් කරල් දෙකක් තමයි දැම්මේ. ඒ නිසා මිරිස් කුඩු එහෙම වැඩි දැම්මේ නැහැ. දැන් මම මේ කිරි එක උතුරනකොට මේ වලඳ වහගෙන කිරි ඉඳනකම්ම තෙල් පෑදෙනකම්ම මේ බටු ව්‍යංජනේ උයා ගන්නවා. දැන් අපේ කලන බටු මාළුව උතුරනවා. මේ විදිහට කලවම් කරලා අපි ගින්දර හොඳටම අඩු කරගනිමු. මේ මට ලංකාවේ කඩේකින් පොල් කට හම්බ වුණා. හරි ආසයි. දැන් මම ඒක හොඳට මඩු කරලා මේ වලද වහගන්නවා. වහගෙන තෙල් පෑදෙනකම් මේ මාළුවේ උයා ගන්නවා. දැන් අපේ බත් මාළුව හොඳටම පොද්ද හිඳිලා තෙල් පෑදෙන තත්ත්වයට වෙලා තියෙන්නේ. වලදේ රස්නේ තියෙන නිසා මම දැන් මේ වෙලාවේ ටික නිවා ගන්නවා. ඔයාලා විතර බලන්න හරිම ලේසියි. ඔයාලා තවමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා යට තියෙන සීනුවත් ටච් කරලා අලුත් වීඩියෝ සඳහා රැඳී සිටින්න. ඔයාලා නිරෝගීමත් දවසක් ආයුබෝවන්.